ඉක්කාව කියලා කියන්නේ අපි හදාගන්න අකමැති දෙයක්නේ. එක්කයි මයි ගාලු ගියා, එක්ක හිටිය මමාව කියලා පොඩි කවියක් කියලා හරි එක්කාව යවා ගන්න තමයි අපි හැමෝම වගේ උත්සාහ කරන්නේ. ඉක්කාව හැදුණු ගමන් අපි මෙහෙම කවි කිව්වට කවදම හරි කල්පනා කරලා තියෙනවද ඇයි මේ ඉක්කාව ඇති වෙන්නේ කියලා? සමහර කට්ටිය මේකට හේතුව දන්නවා වුණාට බහුතරයක් දෙනා මේ ගැන නොදන්නවා වෙන්න පුළුවන්. අන්න ඒ නිසා අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ මේ ඉක්කාව ඇති වෙන්නේ කොහොමද සහ ඒ සඳහා කළ යුතු දේවල් කිහිපයක් ගැනයි. ඉන්න අපි දැන් ඒවා මොනවද කියලා බලමු. ඉක්කාව කියන දේ ඇති වෙන්නේ මහා ප්‍රාචීර පේශියේ ඇතිවන පේශි ගැස්මක් හෙවත් බ්‍රාශයක් නිසා කියලා තමයි දැනට හොයාගෙන තියෙන්නේ. ඒ වගේම මේ මහා ප්‍රාචීරය මගින් තමයි අපේ පපු කුහරය උදර කුහරයෙන් වෙන් කරනුත් ලබන්නේ. මේ පේශි බ්‍රාශය නිසා අපි ගන්න හුස්ම ස්වර තන්ත්‍රවලදී ක්ෂණික නැවතීමකට ලක්වීමක්ද සිදු වෙනු ලබනවා. අන්න එතකොට තමයි මේ ඉක්කව නමින් හඳුන්වන ඉක් ශබ්දයේ පිටවීම අපිට සිදු වෙන්නේ කියලාත් හොයාගෙන තියෙනවා. අංක 1. ඉක්කව ඇතිවීමට බලපාන හේතු මොනවද? ඉක්කව ඇති කරන ප්‍රධානතම හේතුව වෙන්නේ අධිකව පිරුණු උදරය තමයි. ඉක්මනින් අනවශ්‍ය තරම් ආහාර ප්‍රමාණයක් ගිල දැමීම, අධික මත්පැන් පානය සහ ආමාශයේ හුලන් පිරීම නිසා මෙහෙම උදරයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දුම්පානය, ආමාශයේ ඇතිවන ක්ෂණික උෂ්ණත්ව වෙනස් වීම, උදාහරණයක් ලෙස උණුසුම් පානයක් ගැනීමෙන් අනතුරුව ඒ සමගම ශීතකල පානයක් ගැනීම සහ මානසික ආතතිය හෝ අධික උද්වේගය වැනි තත්ත්ව නිසා ඔබට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ඉක්කාවක ආයු කාලය වෙන්නේ මිනිත්තු කිහිපයක ඉඳලා පැය කිහිපයක් දක්වා කාලයක්. පැය 48කට වඩා කාලයක් රඳා පවතින ඉක්කාවක් අපි හඳුන්වන්නේ persistent hiccups කියන පොදු නාමයෙන් තමයි. ඉතින් ඉක්කාවක් මාසයකටත් වඩා කාලයක් තියෙනවා නම් අපි ඒකට කියන්නේ intractable hiccups කියලා තමයි. මේක නම් හරිම කරදරකාරී ඉක්කාවක්. මේ වගේ ඉක්කාවකට පුළුවන් අපේ ජීවිතේ උඩු යටි කුර කරන්න. අපේ නින්ද අවුල් කරලා දාලා සිරුරේ බර අඩු කරලා අපිව වෙහෙසටපත් කරන්න මේ වගේ දීර්ඝ කාලයක් පවතින ඉක්කාවකට පුළුවන් බව ඔබ මතක තියාගත යුතු වෙනවා. විශේෂයෙන් මෙහෙම දීර්ඝ කාලීනව පවතින ඉක්කාවක් කියලා කියන්නේ සිරුරේ පවතින යම්කිසි දරුණු රෝගී තත්වයක ලක්ෂණයක් බවත් මතක තියාගන්න. ඒ නිසා මෙවැනි තත්වයකදී වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම අත්‍යවශ්‍ය බවත් ඔබ මතක තියාගත යුතු වෙනවා. විශේෂයෙන් මෙහෙම දීර්ඝකාලීනව පවතින ඉක්කාව පිටුපස ඔබේ සිරුරේ ඇති යම්කිසි දරුණු රෝග හඟවන්න පුළුවන් බවත් දැනගත යුතු වෙනවා. අනේ නිසා එන්න අපි දැන් මේ රෝග මොනවද කියලා බලමු. අංක 1. මධ්‍ය ස්නායු පද්ධතියේ ආබාධ ඇතිවීම. මධ්‍ය ස්නායු පද්ධතිය හානි වුණොත් අපට අසාමාන්‍ය ලෙස ඉක්කාව ඇති වෙන්න පුළුවන්. අංක 2. පරිවෘත්තයේ ගැටලු ඇතිවීම. අපේ ශරීරයේ පරිවෘත්තයේ ක්‍රියාවලින් නිසි ක්‍රියාකාරීත්වයක නොපවතිනවා නම් එහි ප්‍රතිඵලයක් විදිහට අපිට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. අංක 3. සමහර ඖෂධ සහ මධ්‍යසාර භාවිත සම්බන්ධ ගැටලු. නිර්වින්දන සඳහා භාවිතා කරන ඖෂධ වගේම ආතරයිටිස් ඇදුම වැනි රෝග සඳහා භාවිතා කරන ස්ටෙරොයිඩ් ඔබට ඉක්කාව ඇති කරන්න හේතු වෙන්න පුළුවන්. දැන් අපි මේ ඉක්කාව කියන්නේ මොනවද? ඒ ඇතිවීමට බලපාන හේතු මොනවද කියලා බැලුවනේ. දැන් අපි මේ ඉක්කාව සුව කරගන්නේ කොහොමද කියලා බලමු. හුඟක් ඉක්කා තත්වයන් මිනිත්තු කිහිපයක සිට පැය කිහිපයක් දක්වා කාලයකදී ඉබේම නැති වී යන නිසා විශේෂ ප්‍රතිකාරයකට යොමු වීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉක්කව සුව කරගන්න ඔබට නිවසේදීම කරගන්න පුළුවන් සරල ප්‍රතිකාර ක්‍රම බොහොමයක්ම තියෙනවා. මේවායින් ගොඩක් වෙලාවට වෙන්නේ රුධිරගත කාබන් ඩයොක්සයිඩ් මට්ටම ඉහළ නැංවීම තමයි. උදාහරණයක් ලෙස හුස්ම අල්ලාගෙන සෙමින් 10ට ගණන් කිරීම, ශීතකල වතුර වීදුරුවක් වේගෙන් පානය කිරීම, සීනි හෝ පැණි හැඳක් ආහාරයට ගැනීම මගින් ඔබට ඉක්කාව සුව කරගන්න පුළුවන්. ඔන්න අපි කිව්ව මෙන්න මේ කරුණු කාරණා තමයි අපි අකමැතිම ඉක්කාව ගැන තිබෙන විස්තර කිහිපය. ඉතින් අද අපි ගෙන ආපු මේ වීඩියෝ එක ඔයාලට හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා අපි හිතනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.